අයිබෝන් අත්වල සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා ෆික්මයින්ඩ් LK channel එක වෙත. දැන් අපි බලමු අද අපි මොකක්ද කරන්නේ අලුත් concept එකක්. අපි කරන්නේ අලුත් concept එකක්. ඒ කියන්නේ බලමු අපි ඉතින් පොඩ මතක් කරමු. දැන් ඔයගොල්ලෝ අපේ channel එකට ඇවිල්ලා අපේ වීඩියෝස් බලලා හරිද? ඔයගොල්ලන්ට මේව පිළිබඳව තියෙන ප්‍රශ්න ඇතිනේ. ඒ කියන්නේ ඕනෙම ඔන්ලයින් ෆීල්ඩ් එකට බැස්සහම අලුතෙන් කෙනෙකුට ඕනෙම ප්‍රශ්නයක් ඇති වෙනවා. කියන්නේ කොහොමද මෙතනින් හදන්නේ? අන්න ඒවට වෙන සොලියුෂන් එක පෙන්නන්න මම ඉස්සෙල්ලාම හදන්නේ. හරිද? ඔයගොල්ලන්ට ඔන්ලයින් ෆීල්ඩ් එක පිළිබඳව තියෙන. ඒ වීඩියෝ බලලා හරි වෙන කාගේ හරි වීඩියෝ බලලා හරි ඕන දෙයක්. ඔන්ලයින් ෆීල්ඩ් එක පිළිබඳව තියෙන ඕනිම ප්‍රශ්නයකට උත්තර දෙන්න අපි ඔයගොල්ලන්ට ප්‍රශ්න සාකච්ඡා කරගන්න අපි ඔයගොල්ලන්ට ඔපචුනිටි එකක් විදියට හොඳ ගෲප් එකක් හදලා දෙන්න. ඉතින් ඔන්ලයින් ෆීල්ඩ් එක ගැන කියන සියලුම ප්‍රශ්න වලට හරිම විසඳුම් කියලා මෙන්න වීඩියෝ එක තියෙනවා. මේ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එකට ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා අපේ WhatsApp group link එක. ඉතින් join the WhatsApp group. මේ group එකට join වෙන්න ඔයගොල්ලන්ට 100% free. මේ group එකට ඔයගොල්ලන්ට join වෙලා ඔන්ලයින් ෆීල්ඩ් එක ගැන ඔයගොල්ලන්ට තියෙන ඕනි ප්‍රශ්නයක් මේකෙන් අහන්න පුළුවන්. අපේ වීඩියෝස් බලලා හරි වෙන කොහෙන් හරි හොයාගත්ත දේවල් හරි කමක් නැහැ ඕනි දෙයක්. උන්ට ඔන්ලයින් ෆීල්ඩ් එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවනේ ඔයගොල්ලන්ට මේ group එක ඔස්සේ 100% free අහන්න පුළුවන්. ඒ ඇඩ්මින් මොඩුල ඒවට උත්තර දෙන්න බලලා ඉන්නවා. හරිද? මෙතනට ගිහිල්ලා දැක්කනේ දැන් එකට ගිහිල්ලා මෙතන මේ තියෙන join the WhatsApp group. මේක නැවත නැවත මතක් කරන්න. ඒක ඔයගොල්ලන්ටම තියෙන ඔපචුනිටි එකක් තමයි මේ අපි දීලා තියෙන්නේ. ඔයගොල්ලන්ට ඔන්ලයින් ෆීල්ඩ් එකේ වැඩ කරනකොට ඇති වෙන ඕනි ප්‍රශ්නයකට උත්තර දෙන්න තමයි අපි මේ group එක හදලා තියෙන්නේ. ඔයගොල්ලෝ වෙනුවෙන්මයි. ඒකෙන්ද ඔක්කොම කට්ටිය මේ group එකට join වෙන්න කියලා මම නැවතත් ආරාධනා කරනවා. ඊට පස්සේ අපේ channel එක subscribe කරන කට්ටිය ඉන්නවනම් අපේ channel එක subscribe කරලා මේ bell icon එක all කරලා තියාගන්න. එතකොට ඔයගොල්ලන්ට අපේ වීඩියෝ දැම්මේ ගමන් notification එක මගින් අපේ වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉක්මනටම. හරිද? තමයි මේ ප්‍රධාන වශයෙන් මේ group එකට ඔයගොල්ලෝ join වෙන්න ඕගොල්ලන්ගේම හොඳට කියන්නේ ඕගොල්ලන්ට තියෙන ඕනිම ප්‍රශ්නයක් මේකේ අහන්න පුළුවන් online field එක ගැන පමණයි. හරිද? ඕනි දෙයක් අහන්න පුළුවන්. ඊට පස්සේ අපි යන් අද වීඩියෝ එකේ මොකක්ද අපි කතා කරන්න යන්නේ කියලා බලන්න. ඉතින් අද වීඩියෝ එක කතා කරන්නේ මෙන්න මේ site එක ගැන. මොකක්ද මේ site එක? TalentDesire. හරියට කියවන්නත් බෑ. talent කියනවද කියන්න කමන්නේ මම මේ site එකේ link එක පළ description එකේ දාලා දෙන්න. ඔයගොල්ලන්ට ඒකෙන් මේ site එකට log වෙන්න පුළුවන්. මේ site එක මොකක්ද? දැන් කට්ටියන් ප්‍රශ්නයක් තමයි මොකක්ද මේ site එක? TalentDesire කියන site එක මොකක්ද? මේ site එකත් ඔයගොල්ලන්ට අර 5way වගේම freelancing site එකක් තමයි. freelancing site එකක් වුණාට මේක ඔයගොල්ලන්ට වැඩ කරන්න තියෙන්නේ typing එකට තමයි ගොඩක් තියෙන්නේ. කියන්නේ typing පැත්තේ යන වැඩක් තමයි මේකේ තියෙන්නේ. හරිද? online typing job. දෙලින්ම ගොත් මේ උඩින්ම දාලා තියෙන online typing job. කියන site එකක් තමයි site එක. අපි බලමු පොඩ්ඩක් මේ site එකෙන් traffic එක කොහොමද කියලා පොඩ්ඩක් බලමු. පේනවනේ හොඳ traffic එකක් තියෙන site එකක් මේ site එකක් නේ. USA වලින් 13.83ක් වෙනවා. ඉන්දියන් වලුත් වෙනවා. පාකිස්තාන් සාමාන්‍යයෙන් monthly visit කරනවා 664.3k. මේ කියන්නේ ඉතාම හොඳ site එකක් කියලා ඔයගොල්ලන්ට මේක පේනවා. හරිද? මේ site එක අපිට තියෙන්නේ කාගේ හරි ප්‍රොජෙක්ට් අරන් කරන්න. ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ Fiverr වල තිබ්බොත් ඔයගොල්ලන්ට කෙලින්ම ඩිරෙක්ට් නේ කරන්න තියෙන්නේ. හැබැයි මේක අපි කම්පැනියක් කරහා තමයි යොන්නේ. ඒ කියන්නේ මේගොල්ලෝ සාමාන්‍යයෙන් සබ් ඕඩර්ස් වගේ වැඩක් කරන්නේ. මේගොල්ලෝ කොහෙන් හරි ඕඩර්ස් ගන්නවා ඊට පස්සේ ඕගොල්ලන්ට ඒ ඕඩර්ස් දෙනවා. හරිද? උදාහරණයක් වශයෙන් අපි ගමු මේගොල්ලෝ ප්‍රොජෙක්ට් එකක් ගන්නවා කියමු ඩොලර් 100කට විතර. ඩොලර් 100 ප්‍රොජෙක්ට් එකක් ගත්තොත් මේගොල්ලෝ ඔයගොල්ලන්ට කියලා එක ඩොලර් 50කට 60කට කරව ගන්න. අන්න එහෙමයි වෙන්නේ මේ සබ් ඕඩර්ස් කියන්නේ ඒකයි. ඔයගොල්ලන්ට පාඩුවක් නැහැ. ඔයගොල්ලන් ප්‍රොජෙක්ට් එක ගන්න මහන්සිය ඒගොල්ලෝ ප්‍රොජෙක්ට් එක දෙනවා. ඔයගොල්ලන්ට තියෙන්නේ ඒක කළා ඒගොල්ලන්ට දෙන එක විතරයි. හරිද? සබ් ඕඩර් එකක් කියන්නේ වෙන තැනකින් ඕඩර්ස් අරන් තමයි මේගොල්ලෝ මේ සයිට් එකෙන් අපිට ඒ විදිහට දෙන්නේ. අන්නේම සයිට් එක තමයි මේක. හරිද? තේරුණා නේද? මේක ඉතා හොඳ සයිට් එකක්. අපි බලමු මේ සයිට් එක ඇතුළට ගිහිල්ලා කොහොමද මේ වැටික් කරන්න කියලා ඊට පස්සේ. ඔයගොල්ලෝ මුලින්ම ආපු ගමන් මෙතෙන් start her කියලා. අන්න එතනට යන්න. දැන් ටිකක් සමහරක් විට පොඩි ඇඩ් එකක් ප්ලේ වෙයි. ඒක ගණන් ගන්න එපා ක්ලෝස් කරන්න. ඊට පස්සේ අපිට තියෙනවා මේ සයිට් එක මොනවද කරන්න පුළුවන් වැඩ කියලා මේ. ටෙම්ප්ලේට් මේ ටික තියෙනවා. අපිට කියනවා මේ සයිට් එක පුළුවන් අපිට ඇප්ලයි කරන්න ඕන ඔයගොල්ලෝ ජොබ් එකට. ඒ විදිහට අපිට තියෙනවා මේ start online work, submit work, select earning ඒ විදිහට. මේක අපිට මේගොල්ලෝ කියලා තියෙනවා කොහොමද ඔයගොල්ලෝ මේ සයිට් එකත් එක්ක වැඩ කරන්න කියලා. ඔයගොල්ලෝ මුලින්ම මේ සයිට් එකට ආපු ගමන් ඔයගොල්ලන්ට සයිට් එකකින් වැඩ කරන ඔයගොල්ලන්ට විශ්වාසයක් තියෙන්න බෑ. අන්න ඒකින්ද මුලින්ම සයිට් එකට ආපු ගමන් ඔයගොල්ලෝ මෙතන තියෙන්නේ about
about එකේ ක්ලික් කරලා ඔයගොල්ලෝ බලන්න. ඔයගොල්ලෝ මේ සයිට් එක බලන් විස්තර ඔයගොල්ලන්ටම බලා ගන්න පුළුවන් වෙනවා මේ සයිට් එකක් කන්ට්‍රීස් කොච්චර ප්‍රමාණයක තියෙනවද? හරිද? මේ වගේ විස්තර ටික බලා ගන්න පුළුවන්. ඕන්න ඔයගොල්ලන්ට මේගොල්ලන්ව කන්ටැක්ට් කරගන්න පුළුවන්. මේ කන්ටැක්ට්ස් වලට ගිහිල්ලා මේගොල්ලෝ කන්ටැක්ට් කරගෙන මේල් එකක් දාලා හරි මොකක් හරි කරලා කන්ටැක්ට් කරගෙන ඔන්ට ඕන විස්තර දැනගන්නත් පුළුවන්. හරිද? ඒ විදිහ කරන්න. ඊට පස්සේ මේකේ තියෙනවා ස්ටාර්ට් වලට ආවම මෙතින් PDF මේ විදිහට දෙන්න ඒ වගේ මේ Word document විදිහට දෙන්න ඒ වගේ තමයි මේ සයිට් එක හරහා කරන්නේ. මුලින්ම ඇවිල්ලා මේකට ඇවිල්ලා පොඩ්ඩක් මේක කියවලා බලන්න. ඔන්ලයින් එක කොහොමද අපි කරන්නේ? අර මේ විදිහට පොඩ්ඩක් ඔයගොල්ලෝ කියවලා බලන්න. හරිද? ඊට පස්සේ ඔයගොල්ලන්ට ඒ කියවමු කරන අයිඩියාවක් තියෙනවනේ මොකක්ද මේ සයිට් එක කියලා. ඊට පස්සේ යන්න මෙන්න මෙතන. current opinion වලට. මෙතනට ගිහිල්ලා මෙතනින් තමයි ඔයගොල්ලන්ට ජොබ් වලට ඇප්ලයි කරන්න තියෙන්නේ. දැන් බලමු මොනවද තියෙන ජොබ් කියලා. ඉතින් ඔන්ලයින් ටයිපින් ජොබ් තියෙනවා. හරිද? ජොබ් එකේ සර්ටිෆිකේට් එක තියෙනවා. මෙඩිකල් ට්‍රාන්ස්ක්‍රිප්ෂන් ජොබ් තියෙනවා. ඔන්ලයින් ප්‍රූෆ්රීඩින් ජොබ් තියෙනවා. මේ වගේ ජොබ්ස් ගොඩක් මේකේ තියෙනවා. අපි බලමු සෙකන්ඩ් පේජ් එකේ. සෙකන්ඩ් පේජ් එකේ තියෙනවා ඉතින් content writing job. ඒ කියන්නේ ඔයාලට content ලියන්න පුළුවන් නම් ඔයාලට එතන content writing job තියෙනවා. දැන් proofreading job තියෙනවා. transcribing job තියෙනවා. අපි බලමු third page එකට ගියොත්. third page එකට ගියාම තියෙනවා ඉතින් online paid server. ඒ කියන්නේ කිසි service complete කරන්න. ඔයාලා දන්නවා පොඩි පොඩි service තියෙනවා. මේ service complete කරන එක නෑ. affiliate marketing job තියෙනවා. මේක affiliate program එකක් තියෙනවා. ඒ කියන්නේ freelancer blogging job තියෙනවා. අන්න ඒවත් තියෙනවා. ඒ වගේ ගොඩක් job items මේකේ තියෙනවා. ඊට පස්සේ අපි ඉස්සෙල්ලාම පළවෙනි page එකට ගිහලා බලමු. මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ අද කියන්නේ වුණාම තේරෙනවා. online typing job එකක් කියන තමයි පොඩ්ඩක් අපි බලමු. online typing පැත්ත තමයි මේකම පොඩ්ඩක් මුල් පැත්ත බලන්න. මෙතනින් ගිහිල්ලා මෙතන තියෙන online typing job කියලා අපි අන්නේ ක්ලික් කරමු. හරිද? අපි ඒක ක්ලික් කරාම අපි මෙන්න මේ වගේ page එකකට අරන් එනවා. ඉතින් මේ page එක අපිට තියෙනවා ඔයගොල්ලෝ මේක කියලා බලන්න. ඔයගොල්ලෝ කොහොමද මේක කරන්න ඕනි වගේ ඒ වගේ කතා ටිකක් මේකේ තියෙනවා. top pay කියන්නේ නම් උදාහරණ තියෙනවා. පාඩ අවුරුද්දකට $3500 $20000 හොයන්න පුළුවන් කියලා මේගොල්ලෝ කියනවා. අපි නිකමට බලමු. දැන් $13500 $20000 කියලා මේගොල්ලෝ කියන්නේ. අපි නිකමට බලමු කොහොමද අපි $20000 කියන්නේ කීයද අපි නිකමට බලමු. නෑ. වැඩිනේ. $20000 කියන්නේ 98,44,164ක්. දැන් ඉන්කම් එක ගන්න පුළුවන්. හරි එකට આવුත් නෑ කියමු. අවුරුද්දකටනේ. ඒකට පැත්තකින් තියමුකෝ. මේගොල්ලෝ කියන්නේ ඔයගොල්ලන්ගේ ස්කිල් ටික හරියට හදාගෙන එක්ස්පීරියන්ස් එක ටිකක් තියෙන්න ඕනේ මේ ගාන හොයන්න. ඒක කියන්නේ. කරන්ට් වර්කර්ස් තියෙනවා. අපි මාසෙකට ගන්න බලමුකෝ. කොට ඕනේ නැහැ. ඉතින් බට් මිනිමම් අපිවම කියන්නේ නෝමල් වැඩ කරොත් ඔයගොල්ලන්ට මාසෙකට $1125 හොයන්න පුළුවන් කියලා මේගොල්ලෝ කියනවා. බලමු. කීයද $1125 කියන්නේ? 6,10,273. තේරෙනව නේද? ඒ කියන්නේ ඔයාලට තේරෙනවා ලක්ෂ 7යි ගාණක්. මේක අපි නෝමල්ටි වැඩ කරොත් හොයන්න පුළුවන්. 1225 මාසෙකට. හරිද? අන්න ඒකෙන්ද ඔයගොල්ලෝ පොඩක් මේක අයිඩියාවක් ගන්න ඕනේ. තර ගාණක් නෙවෙයි. මොල් ගාණක් හරි ඔයගොල්ලන්ට හොයා ගන්න පුළුවන් කියලා අයිඩියාවක් ගන්න. තර ගාණක් නම් හොයන්න පුළුවන්. හරිනේ? ඒකට පොඩ්ඩක් මේගොල්ලන්ගේ තියෙනවා මේ ස්කිල් ටික හදාගෙන ඔයගොල්ලෝ මේගොල්ලන්ගේ ලෙවල් වලට යන්න ඕනේ. ලෙවල් ටික මම කියලා දෙන්න ඉස්සරහට. එහෙම වුණාම ඒ ගාණක් හොයන්න පුළුවන්. මේක ඔයගොල්ලන්ට ඕන නම් මේ පාර්ට් ටයිම් වැඩ කරන්න පුළුවන්, ෆුල් ටයිම් වැඩ කරන්න පුළුවන්, හෝම් ජොබ් එකක් කියලා කරන්න පුළුවන්. ඒ ඕනි දෙයක් කරන්න පුළුවන් විදිහ. ඉතින් ලෙවල් ටික මේ බිග්ිනර් ලෙවල් එකේ තියෙනවා. බිග්ිනර් ලෙවල් එකට සාමාන්‍ය එක වර්ඩ් එකකට 0.10ක් වගේ. ඉමීඩියට්ලි ප්‍රොෆෙෂනල් එක්ස්පර්ට් මේ වගේ ඒගොල්ලන්ගේ ලෙවල් ටිකක් තියෙනවා. ඒ ලෙවල් ටික අතර ගන්න ඕනේ අර ගන්න හොයන්න. බිග්ිනර් ලෙවල් එකේ නම් ඒ ගන්න හොයන්න බැහැ. ඒක කියලා දෙන්න ඕනේ. හරි. එකක් අපි මේක ස්කිල් ටික හදන්න පරණක වෙන්න ඕනේ. හරිද? මේ කෙලින්ම කිව්වොත් කීයක් ගන්න පුළුවන් මේ වුණාම තමයි. දැන් අපි තව දෙයක් බලමු. මේක ඒගොල්ලෝ ස්කිල් ටික හදාගන්න ඕගොල්ලෝ මේ typing.com එකට ගිහිල්ලා ඕගොල්ලන්ගේ ස්පීඩ් එක හදාගන්න. හරිද? මේකට ගිහිල්ලා ඕගොල්ලන්ගේ ස්පීඩ් එක හදාගන්න. ඊට පස්සේ බලමු. ඊට පස්සේ මෙන්න මේ ආර්ට් ටයිප් එකට ගිහිල්ලා ඕගොල්ලන් සර්ටිෆිකේට් එකක් එහෙම ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. එතකොට ඒ කියන්නේ ඕගොල්ලන් එක එක සර්ටිෆිකේට් දෙනවා. gold,
මේ සර්ටිෆිකේට් එක එකක් ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඔයගොල්ලෝ මේක ලෙවල් අප් කරගන්න ලේසි. කරනවා. නේද? ගෝල්ඩ් එකක් දෙනවා, සිල් එකක් දෙනවා, නෝමල් එකක් දෙනවා. දැන් ප්ලැටිනම් නම් ගෝල්ඩ් එක සිල් එක. නේද? මේගොල්ලන්ගේ මේ ටයිම් එකට මේ පුරුන්ස හදාගෙන මේ විදිහට පුළුවන් නම් මේකෙන් සර්ටිෆිකේට් එකක් ගන්න. ඒක ඕන. ඒක තිබ්බොත් ඔයගොල්ලන්ට මේක ඉස්සරහට යන්න ලේසි. මේ සයිට් එක හරහා. ඊට පස්සේ මේගොල්ලෝ කියලා තියෙන්නේ මේකනේ කියන්නේ බිගිනර් කෙනෙකුට, ඉමීඩියට්ලි කෙනෙකුට, ප්‍රොෆෙෂනල් කෙනෙකුට, එක්ස්පර්ට් කෙනෙකුට දීලා තින්නේ ඒකයි. අපි සාමාන්‍යයෙන් බලමු උදාහරණයක් වශයෙන් මේගොල්ලෝ දීලා තියෙන සාමාන්‍යයෙන් වචන 300ට මේගොල්ලෝ ඩොලර්ස් 3ක් ගෙවනවා. හරිද? වචන 300කට ඩොලර්ස් 3ක් කියන්නේ අපි ටිකක් බලමු. ඒක කීයද බලමුකෝ. වචන 300ක් කියන්නේ පොඩි ගානක්. වචන 300කට මේගොල්ලෝ රුපියල් 1993ක් ගෙවනවා. ඒ බිගිනර් කෙනෙකුට. මට අවුලක් නැහැ කියලා තේරෙනව නේද? දැන් ඉමීඩියට්ලි කෙනෙකුට 3.60. ජෙල් කෙනෙකුට 4.50. එක්ස්පර්ට් කෙනෙකුට 6ක්. කරනවා. වචන 300ක. ඉතින් ඔයගොල්ලෝ හරියට මහන්සි වෙලොත් මේකේ වැඩක් කරගන්න පුළුවන්. හරිද? ඒ වගේ හොඳ සයිට් එකක් මේක. ඒගොල්ලන්ට කියන්නේ ඔයගොල්ලන්ගේ ස්කිල් ටික හදාගෙන CV එක දාන්න කියලා. මේ ටික පොඩ්ඩක් කියවන්න. කියවලා කරන්න ඕනේ. ගවර්න්මන්ට් ටෙස්ට් තියෙනවා මේ ටික. ඉතින් ඒටෙන් ජොබ් ඇප්ලයි කරන්න ඕනලයින් තමයි. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනට ඇවිල්ලා මේ සයිට් එක ගැන තේරුම් කොහොමද මේ ගෙවන්නේ කියලා තේරුම්. එන හොඳ සයිට් එකක් ඉතාලම කර ගෙවනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතනට ඇවිල්ලා මේ ඇප්ලයි නව් කියන මේ ඇප්ලයි නව් කියන ක්ලික් කරා. ඇප්ලයි නව් කියන ක්ලික් කරාම ඔයගොල්ලන්ට තියෙන ස්ටෙප් එක. ඔක්කොම ඉස්සෙල්ලා මේ ස්ටෙප් එක කියවන්න. ඒ කියන්නේ ඔයගොල්ලන්ට මේකේ ෆෝම් එකක් ෆිල් කරන්න තියෙන්නේ. ඒ ෆෝම් එක ෆිල් කරන්න ඔයගොල්ලෝ මේගොල්ලන්ගේ ගයිඩ්නස් ටික කියවන්න ඕනේ. ඉතින් ස්ටෙප් 1 කියලා තියෙනවා. ස්ටෙප් 2 කියලා තියෙනවා. ස්ටෙප් 3 කියලා තියෙනවා. ඔන්න ඔය ටික කියවලා බලන්න. පොඩි දේවල් ටිකක් තියෙනවා. කන්ටැක්ට් කරන මේ ගයිඩ්ලයින් ටික කම්ප්ලීට් කරලා ස්ටෙප් 4 ස්ටෙප් 5 ස්ටෙප් 6 7 ඔය ටික ඔක්කොම කම්ප්ලීට් කරලා හරිද? ඊට පස්සේ ඔයගොල්ලෝ හරිද? ඔයගොල්ලෝ ඒ ස්ටෙප් ටික බලලා ක්ලියර් කරලා අයිඩියක් අරන් මේ තියෙන සිලෙක්ට් ඇන් ඇප්ලිකේෂන් ෆෝම් මේක ක්ලික් කරන්න ඕනේ. මේ ක්ලික් කරාම ඔයගොල්ලන්ට මෙතන කියනවා මේ ටික තුනක් කියලා බලන්න. ඔන්ලයින් ඇප්ලිකේෂන් ෆෝම් එකක්ද ඔෆ්ලයින් ඇප්ලිකේෂන් ෆෝම් එකක්ද දාන්න. අපි දාන්න ඔන්ලයින් ඇප්ලිකේෂන් ෆෝම් එකනේ. ඊපස්සේ අපි දාන්න ඔන්ලයින් ඇප්ලිකේෂන් ෆෝම් කියන එක ක්ලික් කරා. ඊට පස්සේ මෙතනට එනවා. මෙතනට ආවට පස්සේ මෙතන අපිට තියෙනවා හරිද? මෙතන අපිට තියෙනවා ඊට පස්සේ. මෙතන අපිට මේ දෙකෙන් යන්න පුළුවන්. මෙතන fill in your details apply and work with us. එතනින් යන්න පුළුවන්. නැත්නම් අපිට මෙතන මේ text application form කියන තැනින් යන්න පුළුවන්. හරිද? එතනින් ගිහිල්ලා ඊපස්සේ මෙතෙන් digital application form කියලා අන්න ඒක ක්ලික් කරන්න පුළුවන්. ඊපස්සේ අපිට යනවා අපි fill කරන්න ඕනි digital application form එක අපිට ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන text application ඒවට ඕනේ අපි ගෙලින්ම යන්කෝ. හරිද? මෙතෙන් තාම මෙතන වල තියෙන්නේ fill in your details and application form. අන්න ඒක ක්ලික් කරා. ඊට පස්සේ ඔයගලන්ට තියෙන්නේ ඔයගොල්ලන්ගේ application එක fill කරන්න. application එක fill කරන් දෙන මුලින්ම ඔයගොල්ලෝ මේගොල්ලන්ගේ user agreement එකට accept වෙන්න ඕනේ. ඒ ක්ලික් කරලා ඊට පස්සේ ඔයගොල්ලෝ first name එක දාන්න, last name එක දාන්න, email එක වැඩ කරන email එක number එක මතක ඇතුව හරිද? ඊට පස්සේ contact number එක මතක ඇතුව මුලට ධන 94 දාලා contact number එක fill කරා. ධන 94 දාලා. ඊට පස්සේ මෙතන ශ්‍රී ලංකන් කියලා දාන්න ඕනේ. බලමු අපි ශ්‍රී ලංකන් තියනවද කියලා. ශ්‍රී ලංකන් ඉතින් පේනවා ඊයනකන් ශ්‍රී ලංකන් තිබ්බා. බලමු අද මොකක් වෙලාද කියලා. මෙතන ශ්‍රී ලංකන් කියන අම්මා ඒක zip code එක. zip code එක උදාහරණයක් වශයෙන් අපි ගමු අපි හිතමු කැන්ඩි කියලා නේ. කැන්ඩි zip code කියලා ගවුවාම ඔයාගේ zip code එක එනවා මෙන්න මෙතන මේ. ඉතින් ලුදෙනිය. ඉතින් කැන්ඩි postal code කියලා එතනින් දුන්නත් මෙතන පෙන්නනවා ඒ zip code එකෙන් පෙන්නනවා ඉතින්. සිදානමයි කැන්ඩි වල zip code එක. අන්න ඒ වගේ ඔයාගේ නගරේ නම ගහලා ඔයාට zip code එක හොයාගන්න පුළුවන්. ඔයාගේ නගරේ නම විතරයි ගහන්න.
ඒක ස්කිප් කෝඩ් එක මෙතනින් දෙන්න. ඉතින් මෙතන තියෙනවා නේද ප්‍රොෆෙෂනල් ඉන්ෆෝමේෂන්. මෙතන ඔයගොල්ලෝ දෙන්න ඕනි ඔය ජොබ් ටයිටල් එක. ඔය ජොබ් ටයිටල් එක මොකද? ඉංග්‍රීසි ටයිපින් හරි ටයිපින් ජොබ් හරි මොකක් හරි එහෙම දෙයක් දෙන්න. වෙන ටයිම් එක මම නම් කියන්නේ ඕල් ඩේ දාලා තියෙන හොඳයි. ඒක ඔයගොල්ලන්ට ඕනි වෙලාවක ප්‍රොජෙක්ට් එකක් එනවා. ඒ කියන්නේ ඕනි වෙලාවක ප්‍රොජෙක්ට් එකක් කරනවා කියලානවා කියන්නේ අන්න ඒක. නැත්තම් ඉතින් ඔයාලට කැමති නම් මේ ටයිම් එකක් ඔයාලට කැමතියක් දෙන්නත් පුළුවන්. ඊට පස්සේ earning. ඔයා earning එක කියන්නේ මොකටද දානවා? PayPal උත් තියෙනවා, Payoneer තියෙනවා, Skrill උත් තියෙනවා. අපිට ඕනි එකක් තියෙනවා. අපි ඉතින් Payoneer Skrill දීද්දි බොරුවට PayPal ලා රිස්ක් එක ගන්න ඕනේ නෑනේ. හරිද? PayPal ශ්‍රී ලංකාවට සපෝට් නැති හින්දා පොඩි අවුලක් වෙනවා සමහරක් වෙලාවට. අන්න ඒකින්ද අපි Payoneer හරි Skrill හරි ගන්න පුළුවන්. Payoneer කිසිම අවුලක් නෑ දන්නවනේ. අවුරුද්ද 10ට වැඩි ඕන කෙනෙකුට Payoneer එකක් හදන්න පුළුවන්. Payoneer එකක් හදලා වෙරිෆයි කරාම කිසි අවුලක් නැතුව ලංකාවේ වගේ බැංක් එකේම සල්ලි ගන්න පුළුවන්. Skrill උත් ඒ වගේ තමයි. වෙරිෆයි කරලා ඒ විදිහට කරන්න තියෙන්නේ. මෙතන මතකතු ඔයගොල්ලෝ දෙන්න ඕනි self employed හරි freelancer හරි. ඔය දැන් එකක් දෙන්න ඕනි. තමයි අපිට සාමාන්‍යයෙන්ම ඇප්ලිකේෂන් එක අප්‍රූව් කරන්න ලේසි. හරිද? ඊපස්සේ මේකට ටික් එක දැම්මා. මෙතන ඔයගොල්ලන් සිග්නේචර් එක ගහුවා. අපි නිකන් කියමු නිමල් කියලා. මම ඒ වගේ නම ගහුවා සිග්නේචර් එකේ නම. I'm not a robot කියන ටික් එක දැම්මා. සබ්මිට් කරා. හරිද? ඔන්න ඔච්චරයි වෙන්නේ. ලොකු දෙයක් නැහැ. ඊට පස්සේ ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් පැය 48ක් 70ක් ඇතුළත මට හරියට කියන්න බෑ. පැය 48ක් 70ක් ඇතුළත ඔයා මේ ෆෝම් එක හරියට ෆිල් කරා නම් අනිවාර්යෙන් ඔයාට ඒගොල්ලන්ගෙන් මේල් එකක් එන්න ඕනි. මේල් එකක් ආපුවම වැඩ කරන්නත් බෑ. මේ මේල් එක ඇවිල්ලා ඔයගොල්ලන්ට එක්සැම්පල් ටෙස්ට් එකක් දෙනවා. හරිද? ඒ කියන්නේ ඔයගොල්ලන්ට ටයිපින් කරන්න මොකක් හරි එක්සැම්පල් දෙයක් දෙනවා. අන්න එක්සැම්පල් ටෙස්ට් එක ඔයා හරියට පාස් වෙන්න ඕනි. ඒ කියන්නේ ඇකියුරන්සි ස්පීඩ් එකයි ඒ ටික හරියට තියාගෙන ඒ ටික හරියට පාස් වෙන්න ඕනි. ඊට පස්සේ ඔයගොල්ලන්ට එදා ඉඳන් සයිට් එකේ වැඩ කරන්න පුළුවන්. ඒක ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ මේල් එකට මේල් එකක් මගින් දැනුම් දෙනවා. එන්න මේ කිසිම අවුලක් හිතන්න එපා. ඉතාල හොඳ සයිට් එකක්. අදම වැඩ කරන්න පටන් ගන්න. දැන් හරියට මතකද මේ ඇප්ලිකේෂන් එක ෆිල් කරලා යවන්න මම මේ කිව්ව විදිහටම. හරිද? ඔය ඊමේල් වැඩ කරන්නේ නැතිව දැම්මම මේ වෙන ඊමේල් වලට එයි. එතකොට ඔයාලට එන්නේ නැති වෙනවා. ෆෝන් නම්බර් වැඩ කරන දේ එහෙම දාන්න එපා. මේ ඊමේල් ෆෝන් නම්බර් contact details ඔක්කොම වැඩ කරනව දාන්න. අපිට මොකද Payoneer වලින් සල්ලි ගන්න පුළුවන් කිසිම අවුලකුත් නැහැ. Payoneer කෙනෙක් 100% ෂුවර් කියලා ඔන්ලයින් ෆීල්ඩ් එක ඕනි කෙනෙක් දන්නවා. Payoneer කියන්නේ අපේ ලංකාවේ බැංක් එකටම අපිට එන සල්ලි ගෙන්න ගන්න පුළුවන්. කිසිම අවුලක් නැහැ. Payoneer කියන්නේ ඒ තරම් වැදගත් දෙයක් තමයි Payoneer කියන්නේ. මම හිතනවා ඔයගලන්ට අද කරපු වීඩියෝ ගොඩක් හොඳට තේරුණා කියලා. එහෙනම් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලලා මේ විදිහට අදම වැඩ පටන් ගන්න. මේ වීඩියෝ කියන්නේ හිතන දේ ඔයගොල්ලෝ පහලින් කමෙන්ට් එකක් දාන්න. හොඳයි කියලා හිතනවා නම් තව යාළුවෙකුට අප්පන් ෂෙයා කරන්න. හරිද? අපේ channel එක subscribe කරලා නැති කියලා මෙතන අපේ channel subscribe කරලා bell icon එක ඕල් කරලා තියාගන්න. අපි වීඩියෝ දැම්මේ සනින් ඔයාලට අපේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. තවද නැවත පාරක් මතක් කරනවා අපේ WhatsApp group එකට ඔයගොල්ලෝ හැමෝම join වෙන්න. ඔයගලන්ට online field එක ගැන තියෙන ඕනි ප්‍රශ්නයක් මේක අහන්න පුළුවන්. ඒකින්ද දැම්මම WhatsApp group එකට join වෙන්න. මොකක් හරි ඔන්ලයින් ෆීල්ඩ් එක ගැන ඔයගොල්ලෝ දන්නේ නැති ඕනිම දෙයකට අපි උත්තර දෙන්න මේ WhatsApp group එකේ සැදී පැහැදී ඉන්නවා. හරිද? ඔයගොල්ලෝ මේ WhatsApp group එකට ඕනි ප්‍රශ්නයක් දාන්න. කිසිම අවුලක් නැහැ. ඒ විදිහට තමයි අපි ඇටික් කරගෙන යන්නේ. අපි අදට සමුගන්න බැලුවේ මේ අනික් වීඩියෝ ටිකක් බලලා ඔයගොල්ලෝ මුලින් ඉඳන් හරියට ඔන්ලයින් ෆීල්ඩ් එකේ ඉගෙන ගන්න. ඉගෙන නම් වැඩක් කරන්න. අද මම කතා කරේ ටයිපින් පිළිබඳව හොඳ සයිට් එකක්. ටයිප් කරන්න හොඳ හැකියාවක් තියෙන ඕනි කෙනෙකුට මේක හොඳ ගේම් එකක් ගහන්න පුළුවන්. හරිද? කිසි දෙයකට බලන්න හොඳ ගේම් එකක් ගන්න පුළුවන් මේ සයිට් එක හරහා. එහෙනම් අපි අදට ගිහින් එන්න. අපේ channel එක subscribe කරන්න නැති සියලුම දෙනා අපේ channel එක subscribe කරලා bell icon එක ඕල් කරලා තියන්න. අපි ආයේ මේකේ වටිනා වීඩියෝ එකක් දැම්මේ සනින් ඔයගොල්ලෝ ළඟටම අපේ වටිනා වීඩියෝ එක ගෙන ගන්න පුළුවන්. එහෙනම් ඔයගොල්ලෝ ඔක්කොම සුබ දවසක්. good luck.